ඉතින් Google Adsense ද නැත්නම් affiliate marketing වලින්ද $1000ක් නැත්නම් $500ක් $750ක් හම්බ කරන්න ලේසි. ඉතින් මේක ඇවිල්ලා ඇත්තටම Google Adsense versus affiliate marketing කියන topic එක යටතේ කරන වීඩියෝ එකක්. ගොඩක් කට්ටිය Google Adsense වලට කැමති, සමහරක් අය affiliate marketing වලට කැමති. හැබැයි ගොඩක් අය Google Adsense වලට කැමති මම හිතන්නේ ඇත්තටම affiliate marketing ගැන දන්නේ නැති නිසා. Google Adsense ගැන මම වීඩියෝ එකක් කරා step by step guide එකක්. ඒක බැලුවේ නැත්නම් ඔයගොල්ලෝ Google AdSense වලට apply කරන්න ඕන නම් කොහොමද Google AdSense approval එක ගන්නෙ step by step guide එකක් කරා. මම දාන්නම් මෙතන card එකක්. ඒක බලන්න. මේ වීඩියෝ එක ඉවර වෙලා ඔයගොල්ලන්ට Google AdSense approval එක ගන්න ඕන. අනිවාර්යයෙන්ම subscribe කරන්න. අද නම් NIMSA channel එකට ආවේ. අපි කතා කරනවා internet marketing, SEO, web designing මේ දේවල් කතා කරනවා. internet එකෙන් සල්ලි හම්බ කරන විදිහ. ඇත්තටම steady income එකක්. ඒ කියන්නේ ad click කරලා apps වලට register වෙලා වගේ දේවල් නෙමෙයි. හරි steady income එකක්. ඒ වගේම මොකක් හරි question එකක් තියෙනවා නම් දාන්න comment එකක්. මම හැම comment එකකටම අනිවාර්යයෙන්ම පොඩි late එකක් සමහරකට වෙන්න පුළුවන්. හැබැයි අනිවාර්යයෙන්ම reply කරනවා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. Google AdSense වලින්ද සල්ලි හම්බ කරන්න ලේසි. නැත්නම් affiliate marketing වලින්ද සල්ලි හම්බ කරන්න ලේසි. මම NIMSA group එකක් හදලා තියෙනවා FB එකේ. හැබැයි ඒක private group එකක්. ඒකේ informations එළියට පේන්නේ නැහැ. ඉතින් අනිවාර්යයෙන්ම search කරන්න online entrepreneurs by NIMSA කියලා. ඉතින් මේ group එකේ මම internet marketing ගැන කතා කරනවා. ඉතින් ඔයගොල්ලෝ request එකක් එවුවොත් මම accept කරනවා. පැය 24ක් ඇතුළත මම බලලා spamersලා නැත්තම් spamersලා නෙමෙයි නම් අනිවාර්යයෙන්ම මම accept කරනවා. ඉතින් අමතක නොකර type කරන්න Facebook එකේ online entrepreneurs by NIMSA කියලා type කරලා එවන්න request එකක් මම accept කරනවා. ඉතින් Google AdSense කියලා කියන්නේ Google එකේ තියෙන program එක. right? advertisersලා කරන්නේ advertisements run කරනවා Google එකත් එක්ක. Google එක කරන්නේ advertiser ගේ සල්ලි අරගෙන publishers ත් එක්ක දානවා advertisements. ඒ කියන්නේ publishers ලගේ website එකේ දානවා advertisements. ඒ වගේම ඒගොල්ලොන්ගේ search engine එකේ Google එකේ front page එකේ බලා ගන්න පුළුවන් එයාලගේ advertisements. right? දැන් publishers ත් එක්ක කරනකොට මෙතන වෙන්නේ පොඩි කට් එකක් තමයි publishers ලට හම්බෙන්නේ. එතකොට ඊට වඩා ලොකු කට් එකක් තියාගන්නවා අනිවාර්යයෙන්ම Google ලා. right? ඊට පස්සේ අනිත් පැත්ත behind the scene කිව්වොත් යම් කිසි කෙනෙක් ad එකක් run කරනවා නම් ඒ ad එක run කරන්නේ ඒක profitable නම් විතරයි. ඒ කියන්නේ අපි හිතනවා නම් අපි දකිනවා නම් වෙබ්සයිට් එකක් මොනවා හරි හැමතිස්සෙම වෙනවා Google එකේ මාසයක් තිස්සේ එනවා. ඒ ඇඩ්වර්ටයිස්මන්ට් එක රන් වෙනවා ඉවරයක් නැහැ. right? ඒ කියන්නේ ඇත්තටම ඒ ඇඩ්වර්ටයිස්මන්ට් එකෙන් ඒ ඇඩ්වර්ටයිසර් right? ඒගොල්ලෝ ප්‍රොෆිට් එකක් හම්බ කරනවා. right? මෙතනදී Google AdSense කියන්නේ අපිට ඒ කියන්නේ අපි වෙබ්සයිට් එකක් හදලා ඒ ඇඩ්වර්ටයිස්මන්ට්ස් අපේ වෙබ්සයිට් එකේ පබ්ලිෂ් කරාම මෙතන වෙන්නේ පොඩිම කට් එක තමයි අපිට ලැබෙන්නේ. right? ලොකුම කට් එක යන්නේ ඇඩ්වර්ටයිසර් ඒ කියන්නේ ඇඩ් එක දාන එක්කෙනා. ඊට පස්සේ ඇඩ් එක දාන platform එක Google එක. ඊට පස්සේ Google එක ගන්නවා ඊළඟ කට් එක. right? ඉතින් ඇත්තටම ඇඩ් එකකට එක ක්ලික් එකකට ඩොලර් එකක් දෙකක් නම් right? සමහර වෙලාවට ඒ ඇඩ්වර්ටයිසර් ඒ කියන්නේ ඇඩ්වර්ටයිස් කරන කෙනා ඊට වඩා සෑහෙන සල්ලි හම්බ කරනවා ඒ ඩොලර් එකක් නැත්නම් ඩොලර් දෙකක් නැත්නම් ඊට වැඩිය ගෙවනවා. ගෙවලා මොකද ඒකෙන් එන ලීඩ් එක විකුණලා ඇඩ්වර්ටයිසර් සල්ලි හම්බ කරන ඊට වැඩිය. affiliate marketing කියලා කියන්නේ product එකක් නැත්නම් service එකක් මොනවක් හරි දෙයක් promote කරලා ඒ
ප්‍රොඩක්ට් එකේ අයිතිකාරය නැත්නම් සර්විස් එකේ අයිතිකාරය ඔයාට කට් එකක් දෙන එක. මෙතනදී ගොඩක් වෙලාවට ඇත්තටම තව කෙනෙක් නැහැ මැද. right? ඉතින් ඇත්තටම ඩිජිටල් ප්‍රොඩක්ට් එකක් නම් ගොඩක් වෙලාවට 60ක් 70ක් විතර තියෙනවා අනිවාර්යයෙන්ම කමිෂන් එක. මොකද ඒකේ shipping cost එකක් නැහැ. මේ වගේ ගොඩක් දේවල් නැති නිසා. right? ඉතින් අපි හිතමු ඔයාගේ site එකට එනවා visit 1000ක්. right? හැබැයි මේ visit 1000 මෙන්නේ targeted traffic එකක්. මොනවා හරි ඔයාට site එකක් තියෙනවා සුරතල් මසුන්. මේක තමයි හරිම සිංහල වචනේ ඇත්තටම. සුරතල් මසුන් ගැන කතා කරන වෙබ්සයිට් එකක් තියෙනවා. right? ඒ වෙබ්සයිට් එකට traffic එනවා 1000ක්. ඒ site එකේ advertisements run කරලා තියෙනවා ඔයා Google Advertisements. ඉතින් අපි හිතමු මම ඇත්තටම මේ cost per click එක කීයද කියලා දන්නේ නැහැ. මම බලලා නැහැ. මගේ ගාව ඒ වගේ වෙබ්සයිට් එකක් ඇත්තටම නැහැ. අපි හිතමු visit 1000කින් ඔයා හම්බ කරනවා ඩොලර් 10ක්. right? මේවා උදාහරණයක් විතරයි. affiliate marketing products තියෙනවා ඕන තරම් ওই වගේ සම්බන්ධ products. right? ඒ වගේ products ඩොලර් 30යි, ඩොලර් 35යි, ඩොලර් 66යි, 69යි ওই වගේ. right? ඔයා හිතන්න ඕන ඔයාට ඇත්තටම ඩොලර් 100ක් හම්බ කරන්න ලේසි විදිය මොකද්ද? Google Adsense ද නැත්නම් affiliate marketing ද? right? සාමාන්‍යයෙන් affiliate marketing වල digital product එකක් නම් ගොඩක් වෙලාවට අපිට ගෙවනවා 60ක් 70ක්. නැත්නම් 50ක් කියමුකෝ. නැත්නම් 40ක්. right? අපි හිතමු product එකකින් commission එක ඔයාලට ලැබෙනවා. අපි හිතමු 50යි. product එකේ cost එක තමයි ඩොලර් 60යි. right? ඩොලර් 60යි cost එක. ඒතකොට commission එක ඔයාලට ලැබෙනවා ඩොලර් 30ක්. ගණන් හරිනේ? right. ඔයාට ඕන products කීයක්ද? ඩොලර් 100ක් හම්බ කරන්න. right? එතකොට ඕන 30 3ක් 90යි. අපි හිතමු 120ක් like ඒ කියන්නේ ඩොලර් 120ක් හම්බ කරන්න පුළුවන් ඔයාට products 3ක් විකුණුවොත්. right? හැබැයි ඔයාට ඩොලර් 100ක් හම්බ කරන්න නම් Google Adsense එකෙන් ඔයාට සෑහෙන visits ඕන. ඇත්තටම නිශ්චය කරනවත් බලපාන ගොඩක් වෙලාවට එක වෙබ්සයිට් එකකින් Google Adsense වලින්. සාමාන්‍යයෙන් අපි කියනවා conversion rate එක. ඒ කියන්නේ internet marketing වල conversion එක තියෙනවා 102ක්. ඒ කියන්නේ ඔයාගේ වෙබ්සයිට් එකට targeted traffic. ඒ කියන්නේ මේ වෙන කය නෙමෙයි. targeted traffic කියලා කියන්නේ ඒක. ඒ කියන්නේ මේ කෙනා එන්නේ ඇත්තටම සුරතල් මසුන් කියලා අපි කතා කරේ. සුරතල් මසුන් ගැන ඉන්ට්‍රස්ට් එකක් තියෙන නිසා විතරයි. ඇත්තටම එන්නේ. දැන් ඒ වගේ සාමාන්‍යයෙන් අපි කියනවා 100ක් ආවොත් internet marketing වල 102ක් convert කරන්න. right? ඒ කියන්නේ 100ක් ආවොත් දෙන්නෙක් ගන්නවා product එක. ඉතින් සාමාන්‍යයෙන් මේක තමයි තාම typical rate එක. හැබැයි මේක වැඩි වෙන්න පුළුවන්. සමහරවිට මට ලැබිලා තියෙනවා 112, 113, 119 මේ වගේ conversion rate මට මගේ වෙබ්සයිට් වල ලැබිලා තියෙනවා. හැබැයි ඒ වගේම සමහරවිට 101, 0.5 වගේත් වෙලා තියෙනවා. right? හැබැයි ගොඩක් වෙලාවට වගේ site එක හොඳයි නම් product එක හොඳයි නම් සාමාන්‍යයෙන් conversion rate එක යනවා උඩට. ඉතින් ඇත්තටම ඔයා හිතන්න ඔයාට 100ක් ආවොත් ඔයාට පුළුවන් sales දෙකක් ගන්න. right? 100ක් ආවොත්. ඉතින් products අපි හිතුවොත් දැන් අපි කිව්වා එක product එකක් 60යි නම් right? product දෙකක් විකුණනොත් 150යි commission එක product එකක් 30යි commission එක අපිට ලැබෙනවා product දෙකක් 60යි. ඉතින් 1000ක් traffic තියෙනවා නම් අපිට ඊට වැඩි. ඔයාගේ site එකට 1000ක් ආවොත් ඇත්තටම ඔයාට 102ක් බැලුවොත් එතන 20ක් right? එතකොට 20 වරක් 30 right? 600ක් right? ඉතින් මේකයි මෙතන තියෙන big magic එක right? මොකද ගොඩක් කට්ටිය Google Adsense ගැන අනේ මගේ approval එක හම්බුනේ නැහැ අනේ මේ වගේ දේවල් කියනවා. මොකද ඒගොල්ලෝ සෑහෙන give up කරලා තියෙන්නේ. මොකද Google Adsense ඒගොල්ලෝ නැහැ කියලා කියන්නේ internet marketing මුළු journey එකම ඉවරයි වගේ right? මම අර click bank ගැන කතා කරා
ඒ වීඩියෝ එක ඔන්න මම දාන්න මෙතනින් ක්ලික් බෑන්ක් ඇති වුණා කියලා ක්ලික් බෑන්ක් නැහැ කියලා අපිට ඉන්ටර්නෙට් මාකටිං ජර්නි එක ඉවර වෙන්නේ නැහැ. රයිට්? අපිට ඕන තරම් දේවල් තියෙන ප්‍රොඩක්ට් තියෙනවා ප්‍රොමෝට් කරන්න. හැබැයි අපි ඔඩියන්ස් එකක්, හරි සයිට් එකක්, හරි ඔතොරිටි එකක් හදාගෙන ඒ වගේ කරන්න. මම ක්ලික් බෑන්ක් ගැන කතා කරන්න කැමති නැහැ මේ වීඩියෝ එකේ. මොකද අපි කතා කරන්නේ Google AdSense එකයි affiliate marketing විතරයි. රයිට්? ඉතින් මේකයි වෙනස. ඔයාලට 1000ක් ට්‍රැෆික් එකක් එනවනම්. රයිට්? ඔයා Google AdSense දැම්ම මගේ කිසිම මගේ තරහක් නැහැ Google AdSense එක. Google එකත් එක්ක නැත්නම් YouTube ads එක කිසිම තරහක් නැහැ මට. මම කියන්නේ possibility එක. right? ඔයාට කරන්න පුළුවන් දේවල්. 1000ක් traffic එක තියෙනවා නම් ඔයා Google AdSense නැති වුණා කියලා අඬා ඉන්නවද? නැත්නම් ඒ එකට related affiliate marketing product එකක් promote කරලා ඊට වැඩියෙන් හම්බ කරනවා. මේකයි තියෙන key එක. ඇත්තටම මේ දේවල් apply කරොත් ඔයාට ඇත්තටම සෑහෙන වෙනසක් ඇති කරන්න පුළුවන් ඔයාගේ site එකේ. මොකද ඔයාට already traffic එකක් තියෙනවා. right? already traffic එකක් තියෙනවා කියන්නේ ඉතින් ඔයාගේ කඩේට already මිනිස්සු එනවා. right? ඔයාට ඕන හරි products ටිකක් පෙන්වන්න විතරයි මිනිස්සුන්ට. මිනිස්සු ගන්නවා ඒවා. right? පස්සෙන් පන්න යන දෙයක් නැහැ. ඉතින් 1000ක් traffic එකක් එනවනම් AdSense දාලා අපි $20ක්. right? $20ක් විතරක් හම්බ ගන්නවද? නැත්නම් 1000ක් traffic එකක් එනවනම් 100ක් 200ක් දැන් මම අතන කතා කරපු උදාහරණෙත් එක්ක 600ක්. ඉතින් මේකයි possibility එක. ඉතින් කිව්වා වගේ මට කිසිම තරහක් නැහැ AdSense එක. නැත්තම් වැරදි තේරුම් ගන්න එපා. මම AdSense මගේ තාම තියෙනවා. මගේ AdSense program එක මම හිතන්නේ දැන් අවුරුදු 10ක් නෙමෙයි අවුරුදු 10ක් 11ක් මම 12ක් විතර ඇති මම හිතන්නේ Google AdSense මගේ account එක තාම වැඩ කරනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් තරහක් නැහැ ගැනත් එක්ක. right? හරියට traffic එකක් focus කරන්න, web traffic එකක් ඔයා දාගන්න site එකට. අනිවාර්යෙන් ඔයාට affiliate marketing වලින් ඇත්තටම මෙහෙම කරලා ඇත්තටම සල්ලි හම්බ කරන්න පුළුවන් traffic එකක් තියෙනවා. වැරදි විතර තේරුම් ගන්න එපා. මෙහෙම සල්ලි හම්බ කරන්න බෑ. ඔයාගේ site එකේ traffic එකක් නැත්නම් site එකේ authority එකක් නැත්නම් මේව නැත්නම්. right? ඉතින් ඔච්චර තමයි කතා කරන්න තියෙන්නේ. Google AdSense එකයි affiliate marketing එකයි difference එක මේකයි මේ දෙකේ තියෙන. ඉතින් අද නම් මේ channel එකට ආවේ අනිවාර්යෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. bell button එක press කරන්න. like එකක් දාන්න. අකමැති නම් දාන dislike එකක්. මම දන්නේ මොකක්ද හේතුව කියලා. අනිවාර්යෙන් comment එකක් දාන්න. මොකක්ද ඔයාගේ අදහස මේ වීඩියෝ එක සම්බන්ධයෙන්? මොකක්ද ඔයාගේ Google AdSense වලට හොඳ? නැත්නම් affiliate marketing ද හොඳ? මොන හරි question එකක් තියෙනවා නම් දාන්න comment එකක්. අනිවාර්යෙන්ම මම reply කරනවා. ඉතින් මේ වෙනකන් ඇත්තටම මාස 3ක් තිස්සේ මම හැම දවස් 3කට වාරම වීඩියෝ එකක් අප්ලෝඩ් කරා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම subscribe කරලා තියන්න. මොකද මම publish කරන content එක ඔයාට ගොඩක් වෙලාවට miss වෙන්න පුළුවන්. එහෙනම් ගිහින් එන්න ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.